වස්සාන කාලෝ මේ වැසි සමයයි අනුජ්ජාමි භික්කවේ වස්සානේ වස්සන් උපංගන්තුන් මහණෙනි ඔබ සියලු දෙනාට වස් වැසීම සඳහා අවසර දෙමි. ඕවන් ආදරණීය නංගි මල්ලියේ අද දවසේ ඔයාලා මාත් එක්ක එකතු වෙලා තියෙන්නේ 9 ශ්‍රේණියට අදාළව අපිට කතා කරන්න තියෙන අපේ 3 වෙනි වාරයේ පළමු පාඩමත් එක්ක 3 වෙනි වාරයේ පළමු පාඩමත් එක්ක ඒ වගේම තමයි සිංහලයේ මිහිර සොයන සොඳුරු තෝතැන්නක් වූ සිංහල ක්‍රියේෂන් YouTube channel මාලාවේ 27 වන වීඩියෝ එකත් එක්ක අද දවසේ ඔයාලා මාත් එක්ක එකතු වෙනවා. ඉතින් අපි එහෙනම් යමු අපේ පාඩමට කටින පූජෝත්සවය. හරි. අපේ පාඩම තමයි කටින පූජෝත්සවය. කටින පූජෝත්සවයක් කියන්නේ මොකක්ද? කටින කියන වචනේ අපි අර්ථය ගමු. කටින කියන අර්ථයේ වචනයේ අර්ථය විවරණය කළොත් අපිට ගන්න පුළුවන් කටින කියන්නේ වැදගත්. එහෙම නැත්නම් බලවත්. පූජෝත්සවයේ පින්කම කුසල කර්ම රැස් කර ගැනීම සඳහා කරන්නා වූ පින්කමක් තමයි කටින පූජෝත්සවයක් කියන්නේ. කටින පූජෝත්සවයේ වඩා වැදගත් වූ පින්කම කියන අර්ථය තමයි එන්නේ. අන් සියලු පින්කම් අභිබවා වඩා වැදගත් වූ පින්කම මොකක් කියලාද අපි හඳුන්වන්නේ? කටින පින්කම කියලා. මොකක් කියලාද? කටින පින්කම කියලා. අපි යමු එහෙනම් අපේ කටින පින්කමට. කටින පූජෝත්සවයේ පාඩමට. පොඩි කොටසක් දීලා තිනවා අවබෝධය සඳහා පාඩමට ප්‍රවේශ වෙන්න කලින් අපි මේ කොටස කියමු. කටින පූජෝත්සවය කියලා මාතෘකාව දිනවා. බෞද්ධ පූජෝත්සව අතර කටින පින්කමට හිමි වන්නේ විශේෂ ස්ථානයකි. බෞද්ධ පූජෝත්සව අතර කටින පින්කමට හිමි වන්නේ සුවිශේෂී ස්ථානයකි. කටින යන පදය තද බලගත් බලවත් යන අර්ථය දෙන පදයකි. තද බලවත් බලගත් යන අර්ථ දෙන පදයක් මම කිව්වා. කටින පින්කමෙන් ලැබෙන ආනිශංස අනෙකුත් පින්කම් වලදී ලැබෙන ආනිශංස වලට වඩා බලවත් ලෙස සැලකීම හේතු කොටගෙන කටින යන නාමය ලැබීමට හේතු වේ. අන් පින්කම් වලට වඩා වැදගත් පින්කමක් නිසා අපි මේක කටින පින්කම කියලා හඳුන්වනවා. ලැබීමට හේතු වේ. සංස්කෘතිය හා සාර ධර්ම හඳුනා ගනිමින් සහජීවනය හා ජාතිකාභිමානය ගොඩනගා ගැනීම උදෙසා අවස්ථාව සලසා දෙන මේ පාඩම වල්පොල රාහුල හිමියන්ගේ ලංකාවේ බුදු සමයේ ඉතිහාසය සහ සත්‍යෝද්ද ලිපි එකතුව සහ මහාචාර්ය ජේ.බී. දිසානායකයන්ගේ සිංහල සිරිත් විරිත් යන කෘති ආධාර කර ගැනීමෙන් රචනා වූවකි. අපට මේ කටින පූජෝත්සවය කියන පාඩම අප විෂයපතයට එක්වන්නේ කොහෙන්ද කියලා. එහෙම නැත්නම් මූලාශ්‍ර ග්‍රන්ථ මොනවද කියලා ඔයාලගෙන් අහුවොත් ඔයාලට කියන්න පුළුවන් වෙන්න ඕන. ඒකින්ද ඒ ස්ථාන දෙක හයිලයිට් කරගන්න. මේ ස්ථාන ඉදා වල්පොල රාහුල හිමියන්ගේ ලංකාවේ බුදු සමයේ ඉතිහාසය සහ සත්‍යෝද්ද ලිපි එකතුව ග්‍රන්ථ දෙකක් තියෙනවා. ලංකාවේ බුදු සමයේ ඉතිහාසයේද සත්‍යෝද්ද ලිපි එකතුවද මේ කරුණු දෙක වැදගත් වෙන්න ඕන වල්පොල රාහුල හිමියන්ගේ. ඊළඟට මහාචාර්ය ජේ.බී. දිසානායකයන්ගේ සිංහල සිරිත් විරිත් යන කෘතිය. මහාචාර්ය ජේ.බී. දිසානායකයන්ගේ සිංහල සිරිත් විරිත් යන කෘතිය. මේ දෙක ඇතුළත් කරගෙන තමයි අපිට එහෙම නැත්නම් පාදක කරගන්නමින් තමයි මේ මූලාශ්‍රයන් පාදක කරගන්නමින් තමයි අපේ මේ කටින පූජෝත්සවය කියන පාඩම් මේකේ නිර්මාණය වුණේ. හරි. අපි දැන් යමු පාඩමට. අර කරුණු හොඳට මතක තියාගන්න. අනිවාර්යයෙන්ම මේකෙන් කෙටි ප්‍රශ්නයක් ඇහුවොත් අහන්න පුළුවන් කටින පූජෝත්සවයේ පාඩම් මේකකේ නිර්මාණය වීම සඳහා අවශ්‍ය කටින පින්කම පූජෝත්සවයේ පාඩම නිර්මාණය වීම සඳහා අවශ්‍ය මූලාශ්‍ර සැපයූ ග්‍රන්ථ තුනක් නම් කරන්න. වල්පොල රාහුල හිමියන්ගේ ග්‍රන්ථ දෙකක් තියෙනවා. ඊළඟට ජේ.පී. දිසානායකයන්ගේ මහාචාර්ය ජේ.බී. දිසානායකයන්ගේ ග්‍රන්ථයක් තියෙනවා. හරි. අපි දැන් යමු පාඩමට. කටින පින්කම සිදු කරනුයේ වස් කාලය කේන්ද්‍ර කරගෙනයි. කටින පින්කම සිදු කරනුයේ වස් කාලය කේන්ද්‍ර කරගෙනයි. ඒකයි මම පාඩම ආරම්භ කිරීමට ඉස්සර හරි ලස්සන වචනයක් කිව්වා. වචන තුනක්. අයන් වස්සාන කාලෝ
මේ වැසි සමයයි. මේ වැසි සමයයි. වස් යනුවෙන් අදහස් වන්නේ වර්ෂාවයි. වස් යනුවෙන් අදහස් කරන්නේ වර්ෂාවයි. වස් කාලය යනු වර්ෂා කාලය ලෙසගෙන වස් කාලය යනු වර්ෂා කාලය ලෙසගෙන වස් කාලයේදී වස් විසීමේ චාරිත්‍රය මුලින්ම ඇති වුණේ සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේගේ බුද්ධත්වයෙන් වසර 20කට පසුවය. සිද්ධාර්ථ ගෞතමයන්ගේ බුද්ධත්වයෙන් වසර 20කට පසුවය. ඒ කියන්නේ අප ලෞතුරු බුදුරජාණන් වහන්සේගේ බුද්ධත්වය ලබා අපේ 540 වසකින් වසර 20ක් ඉක්ම ගිය කල්හි තමා මේ වස් සමය ආරම්භ වෙන්නේ. වස් විසීම ආරම්භ වෙන්නේ. හරි. ඇති වුණේ සිද්ධාර්ථ ගෞතමයන්ගේ බුද්ධත්වයෙන් වසර 20කට පසුවය. තදින් වැසි ඇදහැලෙන වස් කාලයේදී භික්ෂූන් වහන්සේ චාරිකාවේ යෙදෙන විට අලුතින් දළුලා වැඩෙන තනකොළ ආදියන් සතුනුත් පෑගෙන බවට අන්‍යාගමිකයන් වෙතින් නැගුණු චෝදනා භික්ෂූන් වහන්සේගෙන් දැනගත් බුදුරජාණන් වහන්සේ අනුචානාමි භික්කවේ වස්සානේ වස්සන් උපගන්තුන් අනුචානාමි භික්කවේ වස්සානේ වස්සන් උපගන්තුන්. ඒ කියන්නේ මහණෙනි මම වස් විසීමට අවසර දෙමි. මහණෙනි වස්සාන කාලයේ වස් විසීමට අවසර දෙමි කියලා කියනවා. අන්‍යාගමිකයන්ගේ ක්‍රියාකලාපයන් නිසා. සාමාන්‍යයෙන් බුදුන් වහන්සේ කියන්නේ අන් පුද්ගලයන්ගේ මතවාද ඉවසූ පුද්ගලයෙක්. හැබැයි සියලුම මතයන් නෙමෙයි අප කියන්නේ ඕනම කෙනෙක්ගේ දෙයක් අහන් ඉන්න කියලා. ඒ ගුණය ඕනම කෙනෙක්ගේ තියෙන්න ඕන. ඒ ගුණයන් පාදක කරගනිමින් තමයි බුද්ධ චරිතය ඉස්මතු වී පෙනෙන්නේ. හරි ඊළඟ ටිකට යනුවෙන් විනය නීතියක් පැනවසේක. මේක විනය නීතියක්. ඒ කියන්නේ නিত্য ධර්මතාවයක්. බුදුදහමේ නিত্য ධර්මතාවයක්. ඒ කියන්නේ බුදුදහමේ වෙනස් වෙන්නේ නැහැ ඒක. ඒක දිගටම කරන්න ඕන. අයන් වස්සාන කාලෝ මේ වස් සමයයි. එතකොට අනුච්චානාමි භික්ඛවේ වස්සානේ වස්සන්න පංගන්තුන්. අනුච්චානාමි භික්ඛවේ වස්සානේ වස්සන්න පංගන්තුන්. හරි. යනුවෙන් විනය නීතියක් පැනවසේක. මෙයින් පැහැදිලි වන වැදගත් කරුණක් වන්නේ බුදුරජාණන් වහන්සේ අන්‍යාගමිකයන්ගේ අදහස්ද සලකා බලමින් ආගම් අතර සහජීවනය පවත්වාගෙන යාමට කටයුතු කළ බවයි. අන්‍යාගමිකයන්ගේ අදහස්ද සලකා බලමින් ආගම් අතර සහජීවනය අරගෙන යන්න ඕන. ආගම් අතර ගැටුම් ඇති වුණාම රටක ජාතිවාදයක් ඇති වෙනවා. ආගම් අතර ගැටුම් ඇති වුණාම අන්තවාදී පිරිස් බිහිවෙනවා. ඒ වගේම ජාතිවාදයක් ඇති වෙනවා. ඒකෙන් තොරව යන්න සහජීවනයෙන් මේක යනවා. අන්මත ඉවසීම නිසා අන්‍යාගමිකයන්ට ඉඩක් දුන්න නිසා. හරි. වස් විසීම අනුදැන වදාරන්නට බලපෑ තවත් හේතුවක් වෙයි. යන්ත සූත්‍ර වලින් රෙදි වියන වර්තමානයේ මෙන් නොව අතීතයේදී රෙදි පිළි ඉතා දුර්ලභ විය. අද වර්තමානයේ වෙතේ යන්ත සූත්‍ර භාවිතයෙන් තමයි රෙදි පිළි නිර්මාණය කරන්නේ. හැබැයි අතීතයේ එහෙම නැහැ කියනවා. ඒ නිසාම භික්ෂූන් වහන්සේට සිවුරු සුලභ නොවිය. සුලභ. ඒ කියන්නේ සිවුරු සුලභ වෙන්නේ නැහැ. කියන්නේ දුලභයි. ඒ කියන්නේ සිවුරක් හදාගන්න එක අමාරුයි. ඇතැම් භික්ෂූන් වහන්සේ දැඩි වර්ෂාවෙන් තෙමි දිය බේරෙන සිවුරු අතතිව විහාරයට පැමිණ මාරු කිරීමට වෙනත් සිවුරක් නැති නිසා ඒ තෙත බරිත සිවුර පිටින්ම දවස ගෙවති. එය ශරීර සෞඛ්‍යයට හිතකර නොවේ. වස් කාලයේදී භික්ෂූන් වහන්සේට එක් තැනක වැඩ විසීමට නියම කිරීමට මේ තත්ත්වයද සැලකිල්ලට ගන්නු බව කියයි. අතීතයේ දැන් කාලේ වගේ වර්තමානයේ වගේ සිවුරු සුලභ නැහැ. ඒකින්ද අතීතයේදී එක් සිවුරක් ඇඳගෙන හිටියොත් මුළු දවස පුරාම ඒ තිතබරිත සිවුරෙන් ඉන්න ඕන. ඒකින්ද තමයි ඒකත් එක්තරා පාදක කිරීමක්. අන්‍යාගමිකයන් මේ මතත් හේතු වුණා කන්න පිංකමට අපිට කන්න පිංකම නෙමෙයි වස් වැසීමට භික්ෂුන් වහන්සේලාගේ වස් වැසීමට අන්‍යාගමික මත වාදත් ආවා. ඒ වගේම භික්ෂුන් වහන්සේගේ සෞඛ්‍ය තත්ත්වය ගැන බුදුන් වහන්සේ හිතුවා. විදිහට ගත්තාම බුදුන් වහන්සේ කියන්නේ අපේ උතුරු බුදුරජාණන් වහන්සේ කියන්නේ අන් මිනිසුන් ගැන පරාර්ථකාමී මහා කරුණා සමාපක්. එහෙම නැත්නම් ශ්‍රේෂ්ඨ උත්තමයි කියලා අපි කියමු. හරි. තත්ත්වයද සැලකිල්ලට ගන්න බව කියේ. මෙසේ ආරම්භ වූ වස් විසීම දෙවිදියකින් සිදු වේ. මේ වස් විසීම දෙවිදියකට සිදු කරනවා. ඒ පළවෙනි එක තමයි පෙරවස් සහ පසුවස් යනුවෙනි. පෙරවස් සහ පසුවස් යනුවෙනි. පෙරවස් වසන භික්ෂූන් වහන්සේ ඇසල පුර 15ක පොහොය දින වස් සමාදන් වෙති. ඇසල පුර 15ක පොහොය දින වෙසක් පොසොන් ඇසල අපේ තුන්වෙනි පොය කියලා අපි කියනවා. එහෙම නැත්නම්
ඇසළ පොහොය කියන්නේ මොකක්ද? තමයි ඇසළ පොහොය කියන්නේ. පෙරවස් වසන සමාදන් නැති. ඒ දින සිට 3 මාසක් ගෙවුණු පසු වස් කාලය අවසන් වෙයි. මේ 3 මාසයට පසුව එළඹෙන්නේ චීවර මාසයයි. මේ ඇසළ මාසෙන් නම් මාස 3ක් ගියාට පස්සේ ඇසළ කියන්නේ ජූලි මාසය. ජූලි මාසෙන් අගෝස්තු සැප්තැම්බර් ඔක්තෝබර් මාසය. හරි. 3 මාසයක් ගෙවුණු 3 මාසයට පසු එළඹෙන්නේ චීවර මාසය. ඒ චීවර මාසය. මේ මාසය එනමින් හැඳින්වීමට හේතුව පෙරවස් විසූ භික්ෂූන් වහන්සේට කටින චීවරය පිළිගැන්වෙන්නේ මේ මාසයේදී වන බැවිනි. පෙරවස් විසූ භික්ෂූන්ට කටින චීවරය පිළිගන්වන්නේ. ඒ කියන්නේ අපි කියනවා පරිත්‍යාග කරනවා. එහෙම නැත්නම් උන්වහන්සේට ඒ පඳුරක් විදියට දෙනවා. ඒක කරන්නේ මේ මාසෙදී. පිළිගන්වන්නේ මේ මාසෙදී. පසුවස් වසර භික්ෂූන් වහන්සේ වස් සමාදන් වන්නේ ඇසළ මාසට පසු එළඹෙන නිකිණි මාස පුර 15ක පොහොය දින සිටය. ඇසළ මාසට පෙර නිකිණි මාස පුර 15ක පොහොය දින සිටය. සාමාන්‍යයෙන් වස් ආරාධනාව සිදු කෙරෙන්නේ ගමේ 4 පේරුව නියෝජනය කරමින් එක් දායකයෙකු විසිනි. ගමේ 4 පේරුව නියෝජනය කරමින් එක් දායකයෙක් විසින් මේ වස් විසීම ආරාධනා කරනවා. වස් වසන්න පන්සලේ ඉන්න හාමුදුරුවන්ට ගමේ 4 පේරුව නියෝජනය කරමින් එක් දායකයෙක් ඉදිරිපත් වෙනවා. ඉතින් එහෙනම් ඊටු ටිකක් බලන්න මේ වීඩියෝ එකේ දෙවෙනි කොටසත් එක්ක එකතු වෙන්න කියන බලාපොරොත්තු වෙන අදට මම ඔබ නිවසේ සමු අරගෙන යනවා. මෙතෙක් ඔබට ආයුබෝවන්.